සුබ උදෑසනක් වේවා යාළුවනේ. ඉතින් ඒ වගේම තමයි ඉතින් ඔයාලට සුබ වෙසක් මංගල්‍යයක් වේවා කියලා තමයි කියන්න තියෙන්නේ. අදත් මේ වීඩියෝ එක දාන්න කියලා හිතුවා. පිටිපස්සෙන් ලස්සන වැඩක් කරනවා. මේ සාමාන්‍යයෙන් අපි අහලා තියෙන්නේ සිංහල බෞද්ධ කට්ටිය මේ දන්සල් එහෙම සංවිධානය කරලා තියෙනවා කියලානේ. මේ තියෙන්නේ දෙබත්ගම වත්ත. මේ වත්තේ මේ කට්ටියක් සංවිධානය කරලා තියෙනවා. කට්ටිය තමයි අර හරියෙන් තමයි මේ තියෙන්නේ. මේ අපි එතෙන්ට ගිහිල්ලා බලමු. මේ කට්ටිය මේ දැන් මේ දෙවෙනි පාරට මං හිතන්නේ දෙවෙනි වතාවට තමයි මේ සංවිධානය කරලා තියෙන්නේ. මේ අද ඉතින් මටත් ආරාධනාවක් ආවා මේ එන්න කියලා. අපි ඉතින් එතෙන්ට ගිහිල්ලා බලමු. මේ දැන් පටන් ගන්න ලෑස්ති වෙන්නේ. එහෙනම් අපි ගිහිල්ලා බලමු එතෙන්ට. යාළුවෝ ඔන්න ඔහොම තමයි වැඩේ වෙන්නේ. මේ පිටිපස්සෙන් පේන ඔයාලට දන්සල. මේ මෙතන ඔක්කොම මේ මේ තියෙන දේ කියන්න බැරි නෝ ඔයාලට. මෙතන මේ කට්ටිය සංවිධානය කරලා තියෙන මේ තෝසි දන්සල. ඒකට ඔක්කොම සෞඛ්‍ය ආරක්ෂිතව ඒ කට්ටිය අර අත්වලට ග්ලව්ස් දාලා ඒ විදිහට තමයි තියෙන්නේ. අපි තාම කන්න ගියේ නෑ. අපි කන ගමන් වීඩියෝ එකකුත් දාමු. මුන් දැන් තමයි දන්සලෙන් ගන්න යන්නේ. நல்ல தோசை ரெண்டு வச்சு கொடுங்க. ඔයාට එකක් ඇද්ද? එකක් ඇද එකක් ඇද. நல்ல ඔන්න ඔන්න. ඔන්න ඉතින් යන්නේ මේ ගත්තා. තව ගොඩක් කට්ටිය ඇවිල්ලත් හිටියා මේ මෙතන. දැන් ටිකක් අඩු වුණා. ඊට පස්සේ තමයි ගිහිල්ලා ගත්තේ. දන්සලේ පදි පොඩි සාම්බාර් පොඩි වර්ග තියෙනවා. අපි කාලා බලමු.